කලකට ඉස්සර රඳේ වගන වෙස්සලා මා ළඟට බැස්ස මේ යක්ෂණී. කුණු කොඩි මැස්ස මා පෙම්වතේ පස්සෙන් ඒත් මම පණ පිටි සදමාලේ සෙදියන සන්තකි සැලරිණි වන්දකි අනේ අනිච්ච සංසාරේ. මලකට මැස්සම පොනි බිතිස්සම බිමග හැරි ගිය අවසානේ. කලකට ඉස්සර රඳේ වගන වෙස්සලා මා ළඟට බැස්ස මේ යක්ෂණී. කුණු කොඩේ මැස්සම තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පණ පිටි සඳ මාලේ සිඳියන සන්තකි සැලරිණි වන්දකි අනේ අනිච්ච සංසාරේ. සඳ වටේ ගෙතු ගෙත වගේ පුංචි තරු රෑන ඒ මගේ ලෝකෙ වට කරගෙන වටගෙන හීන ඒ දෙන්නෙක් එක්ක බෙද කන උනා මගේ නෝනා. හරි පුතුල් මුස්සල එකතු වෙලා වැයෝ වගේ වීනා. ලෙඩු ගැන හොයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මං උඹට ආදරේ කිව්වේ හොලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට කිමෝ කිව්වත් ඒව දැම්මා පව්වට උඹේ ඒ ඩෝස් එක කිව්වද බොල් පොන පුන ඇව්වට පැන යමු කිව්ව මම ගොනා වගේ ඇව්වා. පැනලා ගියපු මුල් දවසේ මම එළි වෙනකම් බිව්වා. උඹ රෑට කෑම එව්වා. ඌලා.